பூனை பூனைகள் பந்து பந்துகள் பேனை பேனைகள் மீன் மீன்கள் கிளி கிளிகள் වණකම් පිල්ලෙහල් ආයුබෝවන් දරුවනේ මම අද ඔයාලට කියා දෙන්න යන්නේ ඔරුමේ පන්මේ. ඒක අපට වැදගත් වෙන ව්‍යාකරණ කොටස. අපි එහෙනම් ඒක වචන බහු වචන වලට අදාළ සියලුම කොටස් අද ඉගෙන ගනිමු. ඒක වචන වලට අපි කියනවා ඔරුමේ. බහු වචන වලට අපි කියනවා පන්මේ. ඔරුමේ පන්මේ. සාමාන්‍යයෙන් ඒක වචනයක් බහු වචනයක් කරන්නේ කොහොමද? ඔව් ඔයාලා දැන්ටමත් දන්නවා. ඒක වචනයක් බහු වචනයක් කරන්න අගට හල් කියන ප්‍රත්‍යය එකතු කරනවා. අගට හල් කියන ප්‍රත්‍යය එකතු කරනවා. උදාහරණයක් ගමු බලන්න. මේසෙයි මේසෙයි හල්. කාඩු කාඩු හල්. we do help. nai help. අපි කීපයක් ලියලා බලමු. මාඩු මාඩු help සමානයි මාඩු help. we do එකතු කිරීම help. we do help. ඔයාලා ලියන්නේ මොකෙන්ද? පේනේනේ. එහෙනම් පේනේ බහුවචන කරන්න පේනේ එකතු කිරීම help. පේනේ help. pencil pencil help. petti petti help. petti එකතු කිරීම help. petti මම ඒක වචනේ කියනවා. ඒ කියන්නේ මම ඔරුමේ කියනවා. ඕගොල්ලෝ පන්මේ කියන්න ඕන. මේසෙයි මේසෙයි help. අලුමාරි අලුමාරි help. කැරඩි කැරඩි help. තලෙයි තලෙයි help. කාදු කාදු help. කන් කන් help. විරල් විරල් help. කිලි කිලි help. මුයල් මුයල් help. කදිරෙයි කදිරෙයි help. කුදිරෙයි කුදිරෙයි help. දැන් අපි ඒක වචන බහු වචන කිරීමේ දෙවන පියවරට යමු. අපි දෙවෙනි පියවර වශයෙන් ගමු අපේ පවුලේ අය ඉන්නවනේ. නෑදෑයන්ගේ නම් පවුලේ අයගේ නම් බහු වචන කිරීමේදී අපි නාම පදයේ අවසානයේ මාර් කියන ප්‍රත්‍යය එකතු කරනවා. මාර් කියන අකුරු දෙක එකතු කරනවා. උදාහරණයක් අම්මට කියන්නේ මොකද්ද? අම්මා. අම්මට කියනවා අම්මා. අපි බහු වචන කරමු. අම්මා අම්මා මාර්. අම්මා මාර්. සමහර අවස්ථාවල ඔයාලගේ විභාග පේපර් වල අපි දැකලා තියෙනවා අම්මා මාර් කියනකොට ළමයි දක්නවා මයනු ටිකක් වැඩිපුර ඇවිල්ලානේ. ඒ නිසා සමහර අය මයනක් අඩුවෙන් දානවා. එහෙම දාන්න එපා. ඔයාලා නිවැරදිවම මාර් කියන වචනය එකතු කරන්න ඕන. ඊළඟට අපි කිව්වනේ සමාන පද නෑදෑයන්ගේ සමාන පද පවුලේ අයගේ සමාන පදත් මේකට
මේ අවස්ථාවේදී බහුවචන කිරීමේදී මාර් කියන වචන එකතු කරන කියලා අපි තාත්තට කියනවා තන් දෙයි. ඔයගොල්ලෝ තන් දෙයි. තන් දෙයි කියන්නේ පියානේ නේද? එහෙනම් තන් දෙයි බහුවචන කරන්න තා තන් දෙයි මාර්. පැහැදිලිනේ. දැන් උදාහරණ දෙකක් තියෙනවා. ඊට පස්සේ ඔන්න ඊළඟ උදාහරණ ඉඳලා ඔයාලම මේකට පිළිතුරු සපයන්න. ලියා ගන්න පුතේ. අක්කා මාමා සින්නම්මා පාටන් පිළිතුරු ලිව්වද? බලන්න ඔයාලා ලියපු උත්තර හරිද කියලා. අක්කා මාර් මාමා මාර් සින්නම්මා මාර් පාටන් මාර්. තුන්වෙනි පියවර තමයි නාමපදයේ අවසාන අකුර අල්ම යන්න නම් මොකද කරන්න ඕන? අල්ම යන්න ඉවත් කරනවා. ඉවත් කරලා ඒ වෙනුවට බිඳුව දාලා එකතු කරනවා හැල්. එතකොට ඔයාලට මතක් වෙනවා ඇති මෙන්න මේ අකුරට මෙතන බිඳුව තියෙනනේ. මෙන්න මේ බිඳුව ගාවට මේ අකුර එනකොට මෙයා වෙනස් වෙනවා. හ ශබ්ද නැතුව මෙයා ග කියන ශබ්දය තමයි උච්චාරණය වෙන්නේ. එහෙනම් මේක ශබ්ද වෙන්නේ උංගල්. එහෙනම් කොහොමද උච්චාරණය කරන්නේ? උංගල්. එහෙනම් නැවත කියන්න. නාමපදයේ අවසාන අකුර අල්ම යන්න නම් අල්ම යන්න ඉවත් කරලා ඒ වෙනුවට බිඳුව දාලා හල් එකතු කරනවා. පඩම්. පින්තූරයට අපි කියනවා පඩම්. බහුවචන කරන්න පාඩම්. අල්ම යන්න ලියනවද මෙතනදී? නෑ. අල්ම යන්න ලියන්නේ නෑ. ඒ වෙනුවට මොකද කරන්නේ? අල්ම යන්න වෙනුවට බිඳුව දාලා හල් එකතු කරනවා. පැහැදිලි නේද? right. දෙක මරම්. දෙක මරම්. මරම් බහුවචන කරද්දී අල්ම යන වෙනුවට බිඳුව දාලා හල් එකතු කරනවා. පාඩම්. ලියා ගන්න. සිංගම්. පුත්තහම්. කඩිද. එහෙනම් මේ වචන බහුවචන කරාද? බලන්න ඔයාලා ලියපු ටික හරිද කියලා. පාඩම් පාඩම් ගල්. සිංගම් සිංහං ගල්. පුත්තහම් පුත්තහං ගල්. කඩිදම් කඩිදං ගල්.